සුබ දවසක්. කරන්න තියෙන්නේ ඉමේජස් පාට කරන්න. දවසේ ඉන්කම් එක රුපියල් 10000කට එහා මම ගැරන්ට් කරනවා. ඒ වගේම මම ඒ විදිහේ earning එකක් ගන්න ඕන හැම ස්ටෙප් එකක්ම අද ඔයාලට දෙනවා. ඔයාලා හැත්තිද? වැඩේ කරන්න. ස්කිල් ඕනේ නෑ, වයස් ભેදයක් නෑ. ඕනම කෙනෙකුට ස්ටාර්ට් කරන්න පුළුවන්. සමහර වෙලට ඔයා ෂොප් එක කරනවා ඇති, ෂොප් එක කරන කෙනෙකුට ප්‍රශ්නකුත් නෑ, ගෙදර ඉන්න කෙනෙකුට ප්‍රශ්නකුත් නෑ. ඕනම කෙනෙකුට ස්ටාර්ට් කරලා දවසට රුපියල් 10000කට එහා ජෙනුවින් විදිහේ earning එකක් ගන්න මම අද මෙතඩ් එක කියලා දෙනවා. ඔව්, මම මෙතඩ් එක කියලා දෙනවා. වගේම ඔයා මේ වෙද්දින් වැඩ ගණන් ඉන්න විනාඩි 10කට ඔය වැඩේ නවත්තලා මම මේ මොකද්ද කියන්නේ කියන දේ 100%ක් අයිඩෙන්ටිෆයි කරගන්න. අදින් පස්සේ ඔයාට අනිවාර්යෙන් මේ ෆීල්ඩ් එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන් වේවි. ඔයාට කරන්න තියෙන්නේ ඉමේජස් පාට කරන්න. හරි. ඉමේජස් පාට කරන්න නම් ඔයාට ඉමේජස් තියෙන්න ඕන. ඉමේජස් තියෙන්න ඕනේ නම් එහෙම නැත්නම් ඔයා ඉමේජස් හොයා ගන්න ඕන. සරලවම ඉමේජස් හොයා ගන්න ඕන තරම් මෙතඩ්ස් available. අපි කියමුකෝ AI ටෙක්නොලොජි එක ඇවිල්ලා තියෙනවා. AI ඉමේජස් අපිට ජෙනරේට් කරන්න පුළුවන්. ඒකට අපිට ඕන තරම් වෙබ්සයිට්ස් available. අපි කියමුකෝ Midjourney වෙන්න පුළුවන්, Leonardo වෙන්න පුළුවන්, ඕන තරම් වෙබ්සයිට්ස් available. ඔයාට ඉමේජ් එකක් එහෙම නැත්නම් පාට කරන්න ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේ වගේ AI ඉමේජ් ජෙනරේට් කරන වෙබ්සයිට් එකක් යූස් කරන්න. අපි කියමුකෝ මම මුලින් එනවා leonardo.ai එකට. leonardo එකට ඇවිල්ලා අපිට පුළුවන් totally free account එකක් හදාගන්න. leonardo එකේ අපි account එකක් හදාගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට prompt එක දීලා අපිට ඕනේ image එක, AI image එක අපිට පුළුවන් ජෙනරේට් කරගන්න මෙන්න මේ leonardo එකට දීලා AI image ජෙනරේට් කරන වෙබ්සයිට් එකක් විදිහට. ඔයාට පේනවා ඇති මම මෙතනින් ප්‍රොම්ප්ට් එක දුන්නාට පස්සේ මට ඕන ඉමේජස් ටික මෙයා ජෙනරේට් කරලා දෙනවා. ඒ පළවෙනි ඔප්ෂන් එක ඔයාට පුළුවන් ඉමේජස් ජෙනරේට් කරගන්න. එහෙම නැත්නම් ඔයා හිතනවා නම් මට ওই ඉමේජස් ජෙනරේට් කර කර ඉන්න බෑයි කියලා ඔයාට ඔපචුනිටි එකක් තියෙනවා මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම තමයි Creative Fabrica. Creative Fabrica එක ඇවිල්ලා ඔයා සර්ච් කරන්න color in images bundle. bundle කියලා සර්ච් කරාට පස්සේ ඔයාට පේනවා ඇති images එහෙම නැත්නම් මෙන්න මේ වගේ ජෙනරේට් කරපු coloring pages ඕන තරම් available. එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක ඔයාලට තෝරගන්න පුළුවන් මේ වැඩේට. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් තෝරගන්න creative market. creative market එකේ තියෙනවා coloring pages bundles ඕන තරම්. එහෙම නැත්නම් ඔයාලට යන්න පුළුවන් 5 එකට. 5 එකේ ගිහලා search කරාට පස්සේ coloring pages bundles sale කරන කට්ටිය ඕන තරම් available. 5 එකත් හරියන්නේ නැහැ කියනවා නම් ඔයාලට Etsy එකට එන්න පුළුවන්. Etsy එකේ ඇවිල්ලා ඕනේ නම් search කරන්න පුළුවන් coloring pages bundle කියලා. පොඩි ගානකට coloring pages ඕන තරම් ඔයාලට හොයාගන්න පුළුවන්. coloring pages ටික හරිනේ. coloring pages ටික හරි නම් දැන් ඔයා මේවා පාට කරන්න පටන් ගන්න ඕනේ. ඇයි? පාට කරන්න නම් ඔයා මෙන්න මේ coloring page එකක් එහෙම නැත්නම් ඔයා මෙතනින් generate කර ගන්න හෝ එහෙම නැත්නම් මේ වගේ තැනකින් ගන්න coloring page එකක් ඔයා කඩේකට දීලා පොඩි print out එකක් ගන්න. print out එකක් අරගෙන ඔයා පාට කරන්න ඕන. හැබැයි පාට කරද්දී මේ පාට කරන වැඩේ හරියට කරන්න ඕන. පාට කරන වැඩේ කොහොමද හරියට කරන්නේ? හරියට. ඔයා එන්නකෝ චුට්ටක් මෙන්න මේ account එකට. එහෙම නැත්නම් TikTok එකේ account එකක්. මේ TikTok එකේ account එකට ගියාට පස්සේ මේ account එක ඇතුලේ කරන්නේ ඔය වගේ images පොඩි print out එකක් ගන්නවා. පොඩි print out එකක් අරගෙන එයා මොකද කරන්නේ? ඕන කෙනෙකුට පුළුවන් පාට කරන්න තමන්ගේ creativity එකත් එක්ක තමන්ට පාට කරන්න පුළුවන්. මෙයා කරන්නේ ඒ images පාට කරනවා. පාට කරද්දී mobile phone එක පුළුවන් ඕකට අල්ලගෙන image එක පාට කරන්න. image එක පාට කරද්දී ඒ විදිහේ පොඩි වීඩියෝ කැලලක් මෙයා හදනවා. වීඩියෝ කැලලක් හදලා මෙයාගේ social media network එකක් විදිහට TikTok එකේ. TikTok එකේ විතරක් නෙමෙයි මෙයාගේ social media network එකක් විදිහට මෙයාගේ Instagram එකේ ඒ වගේම Pinterest එකේ මෙයා මේ විදිහට මේ පාට කරන images එහෙම නැත්නම් මේ පාට කරන videos මෙයා post කරනවා. වීඩියෝස් පෝස්ට් කරන මෙයා ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ මෙයා පෝස්ට් කරන වීඩියෝස් බලලා මෙයාට genuine විදිහේ followers ප්‍රමාණයක් මේ වෙද්දෙන් TikTok එක ඇතුලේ generate වෙලා තියෙනවා. ඒ වගේම Instagram එකේ genuine විදිහේ followers ප්‍රමාණයක් මේ වෙද්දෙන් generate වීගෙන යනවා. ඒ වගේම ඒවා එහෙම නැත්නම් එයා පෝස්ට් කරන content වලට ලොකු reach එකක් මේ විදිහට identify කරගන්න පුළුවන්. ලොකු reach එකක් identify කරගන්න පුළුවන් වගේම මේ විදිහට මෙයා genuine විදිහේ followers ලා generate කරද්දී මෙයා offer කරනවා මෙයාගේ website එක. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාගේ bio එකේ මේ විදිහට website එක identify කරගන්න පුළුවන්. website එක identify කරගන්න පුළුවන් වගේම මේ website එකේ මේ website එක click කරාට පස්සේ ගිහිල්ලා බලා ගන්න පුළුවන්. එයාගේ website එක ඇතුලේ මෙයා පාට කරන මෙන්න මේ coloring pages bundle විදිහට අපිට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙයා පාට කරන මෙන්න මේ coloring pages මෙයාගේ website එක ඇතුළේ මෙයා sale කරනවා.
සරල නැද්ද? ඔව් සරලයි. හරි වෙබ්සයිට් එකක්. ඔයා හිතනවා නම් හරි මට වෙබ්සයිට් එකක් නම් මේ ටයිම් එකේදී හදන්න බෑ. වෙබ්සයිට් එකක් හදන්න බෑ. හැබැයි නමුත් මට මේ පේජස් මට සේල් කරන්න ඕනේ. ඔයා එහෙම හිතන කෙනෙක් නම් ඊළඟට එන්න ඕන කොහොටද? ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් එකේ අවසාන දවස තමයි අද. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. ඔයාලට පුළුවන් අද දවස් ඇතුලේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න හිතන් ඉන්නවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එක යූස් කරලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට අද ජොයින් වෙන්න. ඔය ස්පෙෂලි ඒකේ මේ විදිහට මතක් කරන ගමන් ඔයා එන්නකො මෙන්න මේ TikTok account එකට. ඔව් මේ TikTok account එක එහෙම නැත්නම් මේ TikTok account එකෙත් කරන්නේ ඒ දේම තමයි. ලොකු දේවල් කරන්නේ නැහැ. ගන්නවා පොඩි ෆොටෝ එකක් ගන්නවා පොඩි එහෙම නැත්නම් පාට පැන්සලක් කරන් එයා ඒ ෆොටෝ එක පාට කරනවා. එහෙම නැත්නම් එයාගේ ඉමේජ් එක එයා පාට කරනවා. ඉමේජ් එක පාට කරලා එයාගේ සෝෂල් මීඩියා වලට අරයා කරනවා වගේ එයාගේ සෝෂල් මීඩියා නෙට්වර්ක් වලට එයා ජෙනුවින් විදිහට මෙයා ඒ පාට කරන වීඩියෝ එක එයා පෝස්ට් කරනවා. එතකොට එයාට ජෙනුවින් විදිහේ ෆලෝවර්ස්ලා බේස් එකක් ෆෑන් බේස් එකක් මෙන්න මේ සෝෂල් මීඩියා ඇතුලේ මේ විදිහට බිල්ඩ් වෙනවා. සෝෂල් මීඩියා ඇතුලේ බිල්ඩ් වුණාට පස්සේ මෙයා මොකද කරන්නේ? හරි. මම ඉස්සල්ලා කෙනා කිව්වනේ එයා කරනවා එයාගේ වෙබ්සයිට් එක ඇතුලේ තමයි එයාගේ සෙලින් ප්‍රොසෙස් එක යන්නේ. ඔයාට වෙබ්සයිට් එක ඇතුලේ සෙලින් ප්‍රොසෙස් එක බැරි නම් ඔයාට ඒ ප්‍රොඩක්ට් එක ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයා මෙතනදී ඔෆර් කරලා තියෙනවා එයාගේ ප්‍රොඩක්ට් එක කොහෙද? ඕ Amazon එකේ. Amazon KDP එකේ මෙයාගේ ප්‍රොඩක්ට් එකක් විදිහට මෙයාගේ කලරින් බුක් කලෙක්ෂන් එකක් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාගේ ටයිටල්ස් 23ක් යටතේ කලරින් බුක් කලෙක්ෂන් එකක් මෙයා ඔෆර් කරලා තියෙනවා. කලරින් බුක් කලෙක්ෂන් එකක් ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාගේ ප්‍රොෆයිල් එකේ මෙතන තියෙනවා ලින්ක් එක. මෙතනින් ගියාට පස්සේ ලැන්ඩින් පේජ් එක එයාගේ වෙබ්සයිට් එක ඇතුලේ තමයි ලැන්ඩින් පේජ් එක හදලා තියෙන්නේ. ඔයාට ලැන්ඩින් පේජ් එකක් හදන්න ඕනේ කියලා නෑ. anyway ලැන්ඩින් පේජ් එකක් ඕනේ නම් හදන්න පුළුවන්. ලැන්ඩින් පේජ් එක ඇතුලේ ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඕ මේ හැම පේජ් එක හැම නැත්නම් මේ හැම බුක් එක ලිස්ටින් එකක් විදිහට ක්‍රියේට් කරලා තියෙන්නේ Amazon එක ඇතුලේ. එතකොට මෙයා වෙබ්සයිට් එකක් මෙතනදී යූස් කරන්න ඕමනාවක් නෑ. ඔයාට පුළුවන් Amazon එක යූස් කරලා කලරින් බුක් ක්‍රියේට් කරන්න. එතකොට හරි. එහෙම හිතනවා නම් ඔයාට ඒ ඔපචුනිටි යූස් කරන්න පුළුවන්. ඒ ඔපචුනිටි යූස් කරන්න පුළුවන් වගේම ඔයා ගිහිල්ලා බැලුවොත් එහෙම නැත්නම් ඔය බිස්නස් එකම කරන කෙනෙක් තමයි මෙයා. හරි. ඔයා මෙයා ඒ බිස්නස් එකම කරනවා. හැබැයි නමුත් මෙයා වෙනම කන්සෙප්ට් එකක් ඇතුලේ තමයි මේ දේ කරන්නේ. ඔයාට මම මෙතනදී කිව්වනේ එහෙම නැත්නම් ඔයාට මුල් account එකට ඇවිල්ලා බැලුවොත් ඉන්න ඔයාට identify කරගන්න පුළුවන්. එහෙම නැත්නම් second account එකට ඇවිල්ලා බැලුවොත් ඉන්න ඔයාට identify කරගන්න පුළුවන්. පොඩි පොඩි images තමයි මෙයා මේ විදිහට එහෙම නැත්නම් පාට කරන්නේ. මෙයා images මේ විදිහට පාට කරන්නේ පොඩි images වගේම. හැබැයි නමුත් මෙයාගේ concept එක ගිහිල්ලා බැලුවොත් ඊට සමහර විට හාත්පසින්ම වෙනස්. එහෙම නැත්නම් මෙන්න මේ මෙයාලා මෙතනදී කැටගරිය විදිහට use කරාට kids එහෙම නැත්නම් kids book එහෙම නැත්නම් kid කියන කැටගරිය touch කරාට හැබැයි මෙයා මෙතනදී මේ TikTok account එක ඇතුලේ මෙයා ටච් කරන්නේ adult කියන කැටගරිය. adult කියන්නේ වැඩිහිටි කට්ටියන් කියන කැටගරිය තමයි මෙන්න මෙයා මෙතනදී ටච් කරන්නේ. වැඩිහිටි කට්ටියන් කියන දේ මෙයා ටච් කරනවා. මෙයාගේ ඇතුලේ එහෙම නැත්නම් අර concept එක ඒ විදිහටම තමයි follow කරන්නේ. හැබැයි නමුත් මෙයාගේ audience එක එහෙම නැත්නම් මෙයා ටච් කරන segment එක තමයි adult කියන segment එක. ඒ නිසා එයාගේ විදිහ එහෙම නැත්නම් genuine විදිහේ images මෙන්න මේ විදිහට පාට කරනවා. genuine විදිහේ images පාට කරද්දී එයාත් අර ටිකේ ඒ විදිහටම කරනවා. අරටගේ විදිහටම කරනවා. එයාගේ සෝෂල් මීඩියා ජෙනුවින් විදිහේ growth එකක් ගන්නවා. ජෙනුවින් විදිහේ growth එකක් කියන්නේ එයා ඉතින් ඒ පාට කරන එක සෝෂල් මීඩියා වලට පෝස්ට් කරන එක තමයි කරන්නේ. සෝෂල් මීඩියා වලට පෝස්ට් කරන එක නම් කරන්නේ ඔයාට ගිහිල්ලා එහෙම නැත්නම් එයාගේ වෙබ්සයිට් එක තියෙනවා එයාගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම නැත්නම් එයාගේ බයෝ එකේ තියෙන වෙබ්සයිට් එකෙන් ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් එයාත් ඔෆර් කරන්නේ එයාගේ බුක් එක එහෙම නැත්නම් මෙන්න මේ ඇඩල්ට් ලොකු කට්ටියන්ට මෙන්න මේ බුක් එක ඔෆර් කරනවා ගන්න පුළුවන් වෙන විදිහට ඒ බුක් එක එයාගේ වෙබ්සයිට් එක through තමයි ඔෆර් කරන්නේ. සරලවම මේ දේ අමාරුද? මං හිතන්නේ අමාරුයි කියලා. ඇයි? ඔයාලා කලරින් පේජස් ජෙනරේට් කරගන්නත් පුළුවන් නම්. කලරින් පේජස් ජෙනරේට් කරගන්න බැරි නම් ඒ කලරින් පේජස් ගන්න තැනකුත් තියෙනවා නම්. පොඩි ගාණක් ඇතුළේ ඒක ගන්නත් පුළුවන් නම්. ඒ කලරින් පේජ් එක print කරගන්නත් පුළුවන් නම් ඔය ළඟ කඩේකට දීලා එහෙම නැත්නම් printing shop එකකට දීලා ඒ වගේ පොඩි කලරින් pages ටිකක් print කරගන්නත් පුළුවන් නම් මං හිතන්නේ නෑ ඔයාට බැරි වෙයි පාට ටිකක් ගන්න. පාට පැන්සල් ටිකක් ඔයාට ගන්න පුළුවන් වෙයි. පාට පැන්සල් ටිකක් ඔයා අරගෙන පාට පැන්සල් ටිකක් අරගෙන අද කරන්න තියෙන්නේ අතේ තියෙන මොබයිල් ෆෝන් එක ඔයාට use කරලා ඔයාට තියෙන්නේ පාට කරන්න. ඔයා පාට කරලා අද වැඩේ පටන් ගන්නකෝ. අද වැඩේ පටන් ගන්න ඔයාගේ සෝෂල් මීඩියා වල ඔයා පාට කරන ඒ වීඩියෝස් ටික ඔයා සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරන්න පටන් ගන්නකෝ.
ගිහිල්ලා සර්ච් කරලා බලන්න. මම මේ මෙතනදී ප්‍රොෆයිල් දෙක තුනක් පෙන්වනකොට ඕන තරම් ප්‍රොෆයිල්ස් available. මේ තියෙන ඒ වගේ ප්‍රොෆයිල්ස්. මේ තියෙන ඒ වගේ ප්‍රොෆයිල්ස් වගේම එයාලා මෙතනදී එහෙම නැත්නම් මෙයාලා මෙතනදී බුක් එකක් ඔෆර් කරනවා. no issue comment scenario එකේදී මෙයාලා බුක් එකක් ඔෆර් කරනවා. හැබැයි නමුත් මේ වගේ ප්‍රොෆයිල් comment scenario එකෙන් එළියට ගිහිල්ලා මෙයාලා බුක් එකක් නෙමෙයි ඔෆර් කරන්නේ. මෙයාලා ඉන්ටීරියර්ස්. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ. මෙයාලා ඉන්ටීරියර්ස් තමයි ඔෆර් කරන්නේ. ඇයි බුක් එක පාට කරන්නත් මේ විදිහ ඉන්ටීරියර්ස් එහෙම නැත්නම් පාට පැන්සල් ගන්නවනේ. මෙයාලා පාට පැන්සල් සේල් බිස්නස් එකක් කරන්න පුළුවන්. ඒ ඔයාගේ thinking pattern එක එහෙම නැත්නම් ඔයා හිතන විදිහත් එක්කන් තමයි ඔයා මේක ඇතුළේ කොච්චරක් earn කරනවද කියන දේ තීරණය වෙන්නේ. හැබැයි මේකටත් සමහර විට ඔයාට කියන්න පුළුවන් ඕක හරියන්නේ නැහැ කියලා. මොකද එහෙම කියන්න රීසන් එක තමයි ඔයාගේ thinking pattern එක. සමහරෙකුට මේක opportunity එකක් විදිහට පේද්දි සමහරෙකුට මේක නිකම්ම වීඩියෝ එකක් විදිහට පේනවා. ඒ නිසා මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. ලොකු opportunity එකක් නැද්ද මෙතන? ලොකු opportunity එකක් තියෙනවා. හැබැයි success වෙන්න දඟලන කට්ටියන්ට විතරක්. සමහර විට ගොඩක් කට්ටිය දඟලන්නේ success වෙන්න නෙමෙයි හිත සනස ගන්න. ඒ කට්ටියන්ට නෙමෙයි මම කතා කරන්නේ success වෙන්න දඟලන කට්ටියන්ට. මේක ඇතුලේ ලොකු opportunity එකක් තියෙනවා. ඔයාද කරන්න ඕන ඔයාගේ brand name එකට related වෙන විදිහට අද start කරමු social media ඇතුලේ මේ සෙල්ලම. මේ සෙල්ලමේ අවසානයේ තමයි ඔයාට unlimited income generate වෙන එක. මොකද මේ සෙල්ලම හරියට කළොතින් short time period එකක් ඇතුලේ ඔයාගේ social media genuine විදිහේ growth එකක් වට ගන්න පුළුවන් වෙවි. ඒ growth එකත් එක්ක genuine විදිහේ income basis ඔයාට හදන්න පුළුවන් වෙවි. මොකද ළඟදිම genuine විදිහේ step එකක් තියෙන. ඒකට ලැහැත් වෙලා ඉන්න. මොකද ඒක ඇතුලේ ඔයාට unlimited income generate කරන්න පුළුවන් හැකියාවක් මම දීලා තියෙනවා 100%ක්ම. ඒ නිසා මම හිතන්නේ මේ concept එකත් එක්කන් ඔයාට ලොකු ගමනක් යන්න පුළුවන් වේවි. මොකද හිතන්නේ concept එකත් එක්කන් ලොකු ගමනක් යන process එක ඇතුලේ සමහර වෙලට ඔයාට ප්‍රශ්නයක් ඇති social media management කියන්නේ ලස්සන process එකක්. මම ඒකටත් පිළිතුරක් දීලා තියෙනවනේ. social media ඇතුලේ stable වෙන්න යද්දී process එකක් තියෙනවා. ඒ process එකත් මම කියලා දීලා තියෙනවනේ. මොකද ඔය process එක මෙන්න මේ social media marketing course එකේ මම කියලා දීලා තියෙනවා. A to Z හැම social media එකක් ඇතුළේම තමන්ගේ brand name එක genuine විදිහේ development එකක් ගන්න ඔයාගේ social media profile optimize කරන process එක හැම step එකක්ම මෙන්න මේ social media marketing course එකේ මම කියලා දීලා තියෙනවා. ඔයාට පුළුවන් ඒක learn කරන්න social media marketing කියන concept එක දන්නේ නැත්නම්. ඒ opportunity තියෙනවා video එකේ description එකේ තියෙන මේ master course එකේ link එක චුට්ටක් ගිහිල්ලා බලන්න. මොකද SL online bro කියලා තියෙනවනේ. ඔයාගේ channel එක ඔයා start වෙන්න ඕන. සල්ලි හොයන්න ඕනේ නම්. ඔයාගේ blog එක ඔයා start කරන්න ඕනේ. සල්ලි හොයන්න ඕනේ නම්. ඒ වගේම selling business එකක් ඔයා start කරන්න ඕනේ. එක්කෝ ඒ selling business එක digital product එකක් වෙන්න පුළුවන්. ඒක ඔයා start කරන්න ඕන. එහෙම නැත්නම් මෙතනදී කතා කරලා තියෙනවා drop shipping business එක start කරන විදිය. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක් genuine විදිහේ startup එකක් ගන්න ඕන. හැමදාම බෑ job එකක් කරන්න. මොකද ඔයාගේ life එක enjoy කරන්න ඕනේ නම් තමන්ගේ කියලා business එකක් start විය යුතුයි කියන තැන මම ඉන්නවා. anyway ඔයාට ඕන විදිහකට තීරණය කරන්න පුළුවන්. ඒ වගේම තමයි 5 Upwork වල ගිහිල්ලා තමන්ට skills available නම් ඒ skill sale කරන්න කියලා මම කියලා දීලා තියෙනවා. ඒ වගේම තමයි skill නැත්තම් මෙතනදී මම Photoshop කියලා දීලා තියෙනවා. ඒ වගේම මෙතනදී WordPress මම කියලා දීලා තියෙනවා. ඒ වගේම තමයි video editing, Premiere Pro video editing මම A to Z කතා කරලා තියෙනවා. Major skill මම 3ක් හදලා දීලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා සල්ලි හොයන විදිය මේ master course එක ඇතුළේ කතා කරලා තියෙනවා. සරලවම මේ master courses වල link එක video එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලන්නකෝ. මේ master courses වල මොනවද කරලා තියෙන්නේ කියන දේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. බලලා මේ areas ඔයා දන්නේ නැත්නම් ඉතින් ඔයාලට learn කරන්න පුළුවන්. learn කරන්න video එකේ description එකේ තියෙන link එක use කරලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම තමයි 100% guarantee කරලා තමයි දෙන්නේ. 100%ක්ම guarantee කරනවා. ඔයා එන field එකෙන් මම සල්ලි හොයන තැනට ගේනවා. එකම දෙයයි තියෙන්නේ මම කියන steps ටික හරියට follow කරන්න. ඕනම කෙනෙකුට පුළුවන් මේ field එකට අලුත් කෙනෙක් හෝ වේවා පරණ කෙනෙක් හෝ වේවා සල්ලි හොයන තැනට මම අරන් ඇවිල්ලා පෙන්නන්නම්. මේ මම කියන steps ඔයා follow කරන්න ලැහැත්ති නම් video එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. ඒ වගේම තමයි club එක. ගිහිල්ලා පොඩ්ඩක් club එකට ඔළුව දාලා බලන්න. club එක ඇතුලේ වෙනම දෙයක් කතා කරනවා. කැමති නම් ඒ opportunity ඔයාට learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි personal training එක. මේ online business ගැන ඔයාටම ගැලපෙන විදිහේ plan එකක් හදලා ඕනේ කියලා හිතනවා නම් හදා ගන්න ඕනේ කියලා හිතනවා නම් ඒ opportunity එකක් දීලා තියෙනවා. මේ හැම link එකක්ම video එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්නකෝ. ඕනේ කියලා හිතනවා නම් අද පුළුවන් join වෙලා SL online growth එකක් genuine ගමනක් start කරන්න. මම හිතන්නේ අද ඔයා වැඩ පටන් ගනි. මෙච්චර ලේසි මෙතඩ් එකක් තිබිලත් සල්ලි හොයන්නයි ඔච්චර දඟලන්නේ. මම කියන්නේ මේක මාරම ලේසි. හැබැයි මාරම effective. ගිහිල්ලා හොයලා බලන්න.
SL online bro විදිහට මම හැමදාම කියනවනේ. මම කියන concept එක හොයලා බලන්න. හොයලා බලලා ඔයාටම තේරෙයි මම මේ කියන concept එක ඇතුලේ success එකක් ගන්න පුළුවන් කියන දේ. එදාට ඇවිල්ලා මේ වීඩියෝ එක තව පාරක් බලලා ඔයාට පුළුවන් ඔයාගේ වැඩේ start කරන්න. වැඩේ start කරද්දී ඔයාට ඕනම ප්‍රශ්නයක් online business ගැන හොඳේ. ඕනම ප්‍රශ්නයක් online business ගැන තියෙනවා නම් ඕන වෙලාවක comment කරන්න. ඕන වෙලාවක Facebook page එක තියෙනවා SL online pro. Facebook page එකට ඕන වෙලාවක message එකක් දාන්න. 24 hours වලින් අනිවාර්යෙන් ඔයාට reply එකක් හම්බ වෙවි. ඒ වගේම මම හිතන්නවා මේ වීඩියෝ එක හරහා මොන හරි දෙයක් ගත්තා. චුට්ටක් channel එක subscribe කරලා ඔයා තියාගන්න. මොකද ලොකු දෙයක් ඔයාට ගන්න තියෙවි මේ online business කියන field එක ඇතුලේ. අදට ගිහිල්ලා එන්නම් සරලවම අද වැඩේ පටන් ගන්න. සියලු දෙනාටම සුබ දවසක්.